මම විනාඩි 10 දෙන්නේ මට පර්ස් එක වල දුන්නේ නැත්තම් තමුන් ලෑස්ති වෙනවා ගෙදර යන්න. ඇඳුමක් මතක් කරන ඒ වෙලාවේ. පිස්සු ගේන්නේ. මේ ගමනේ මේ මාත් එක්ක මේ ටොකෝ චිප්ස් අරන් දුන්නේ අපේ නෝනා. මතක් කරන්න ඕනේ. මේ 100k යන්න. අපේ සෙට් වල අපි දැන් ස්නැක්ස් දෙනවා ගඟ පාන්න එන අයට. පොඩි පොඩි කොල්ලෝ ඉන්නවා. එහෙම දේ ලැජ්ජයි ඒ වෙනවා. එහෙම දාම් එක. ඩිරෙක්ටිං හැකියාව පෙන්නන ඒවා එහෙම දාන්න ඕනේ. ඒතකොට තමයි මට ෆිල්ම් එකක් වුණත් කරන්න සෙට් වෙන්න පුළුවන් එක පාර. කොහොමද ඔයා නියමට හිතනවා මල්ලි වා. හරි අද දවසට පාඩම් කරලා ඉවරයි ආපහු හෙට. ඊට පස්සේ ඔය දැනුම් අහනකොට අර නිකන් එනවා ඉන්නේ මේ වගේ පොඩි. කොහෙද රටින්? රටින් කියන්නේ ලංකාවේ තමයි. අපි දැන් අපේ මට තව එකක් තියන්න. ඊට පස්සේ ඒ අර ආයේ ගන්න මේක මට ගන්න බෑ ඒක. අපේ සෙට් වල අපි දැන් ස්නැක්ස් දෙනවා ගඟ පාන්න එන අයට. පොඩි පොඩි කොල්ලෝ ඉන්නවා. එහෙම දේ ලැජ්ජයි ඒ වෙනවා. කොහොමද ආම් එක? ජිම් යනවා එයා. සපත්තු දෙකක් මාරු කරලා දාගෙන තියෙන්නේ. මේ නෑ මේ තේ එකක් හදාගෙන ඔව්. තේ එකක් තමයි. හදන්න. ඇයි? ඒ මං දැන් කිව්වනේ බෑග් එක හොඳට බැලුවා අය බලන්න දෙයක් නෑ. මං බෑග් එක හොඳට බැලුවා. ඇයි මට ඇස් පේන්නේ නැතුව ඇයි බෑග් එකේ නෑ. එහෙනම් කොහෙද දාලා ඇවිල්ලා තියෙන්නේ? කොහේ හරි දාලා ඇවිල්ලානේ. පොඩ්ඩක් ඔය ලාච්චු ටිකේ බලන්න. ඒක තමයි දෙන්න. අවස්ථාවක් තියෙනකොම වහ. ඒක වැරදි. හරි. අනිත් පැත්ත හැරෙන්න තියෙන අර එක පාට අමුතු විදියට. අන්න අර වැඩි. ආ හරි. අපේ තව ස්නැක් එකක් අපිට හම්බුණා අපේ සෙට් එකේ. ඉතින් අපි ඇත්තටම ගොඩක් දුර ගමනක් ඇවිල්ලා තියෙනවා. අපි දැන් මේ වීඩියෝ එක දැම්මම 100k ගහයි කියලා අපි බලාපොරොත්තුවක් තියෙනවා. ඉතින් මේ ගමනේ ළඟට ළඟට මේ ගමනේ මේ මාත් එක්ක මේ ටොකෝ චිප්ස් අරන් දුන්නේ අපේ නෝනා. මතක් කරන්න ඕනේ. මේ 100k යන්න. කාපන්. හොඳයි, good boy. Whatever you want to do. Thing is, the video is over. Now only I have to do certain Money things. Reel, money videos. Whatever reels. Tomorrow. We will do it tomorrow, okay? We have to do 6 reels. So it will be posted around the August month because this bugger can't. වැඩ කරපු ඉඳුල මේ වගේ තැනකට එයි කියලා මම කවදාවත් හිතුවේ නෑ. ඒ කියන්නේ මේ වගේ තැනකට කියන්නේ හොඳ තැනකට නෙමෙයි. එයා දැන් ආශ්‍රය කරන්න පුළුවන් මට්ටමක නැහැ. ඉතින් අපි එයාව ටීම් එකෙන් අයින් කරන්න තීරණය කළා. ඒ පඩි පෙළ දාගෙන අයියා පාත්‍රය. දාලාද තියෙන්නේ? ඔව්. පොඩේ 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 ඔව් ඉන්න. තව ෂොට් එකක් ගන්න තියෙනවා නේද? එimhe තියෙන එක. ෆ්‍රේම් සයිස් එක ගන්න. මගේ මූණට අර එළිය එනවා වගේ දාන්න කෙනෙකුට. ඒක පුළුවන් දාන්න. බෑ මේ එළිය වටනවනේ ඒතර තමයි. මං try එකක් දෙන්න. කාටවත් මේක හොයාගන්නත් බැහැ.